guys, welcome back to Techno YouTube channel. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ PHP arrays ගැන. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා PHP variable ගැන. ඉතින් ඔයාලට මතක ඇති අපි PHP variable එකක් හැදුවොත් එහෙනම් මම මෙතනදී array.php කියලා මම විතර අලුතෙන් ෆයිල් එකක් හදාගන්නම්. ඒ වගේම මම මේ ෆයිල් එක හදාගෙන මේ විතර PHP opening and closing brackets මම හදාගන්නම්. ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී කතා කරා PHP variable එකක් ගැන, variables ගැන. ඉතින් මේ variables ගැන කතා කරනකොට මම කිව්වා අපිට පුළුවන් variable එකකදී එක data එකක් store කරන්න. ඉතින් මම මෙතනදී name කියන එක අරගත්තොත් එහෙම මෙතනදී මට මේ එක name එකක් විතරයි store කරන්න පුළුවන්. මම මෙතනදී name 1 කියලා මේ විදිහට මේක අරගන්න. ඒ වගේම මට මේක echo කියන function එක පාවිච්චි කරලා output එකක් මට අරගන්නත් පුළුවන්. මම මෙතනදී echo $_name කියන එක දෙනවා. එතකොට මට මෙන්න මේ variable එක output එක කියන name 1 කියන output එක මට අරගන්න පුළුවන්. මම මෙතනදී මගේ web browser එක මේ විදිහට refresh කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් array.php එක මගේ මෙතනදී හැදිලා තියෙනවා. මම මේක උඩ මේ විදිහට click කරගන්නවා. එතකොට ඔයාලට පෙන්නලා තියෙයි ගොඩක් වෙලාවට මෙන්න මේ name.1 කියන ඔයා හදන variable එක සහ ඔයා assign කරන value එක ඔයා හදන variable එක මෙතනදී පෙන්නන්නේ. ඔයා ඒ variable එකට assign කරන value එක ඔයාට පෙන්නනවා. ඉතින් array එකක් කියලා කියන්නේ මොකද්ද? ඒක හරියට චුට්ටක් super power එකක් තියෙන variable එකක් වගේ. ඒකට හේතුව තමයි අපිට පුළුවන් variable එකක එක data type එකක් store කරන්න විතරයි. එක්කෝ string, එහෙම නැත්නම් integer, එහෙමත් නැත්නම් floating හරි එහෙම කැමති අපිට එක data type එකක් විතරයි අපිට මෙතනදී store කරන්න පුළුවන්. එක data type එකක්, ඒ වගේම එක data එකක් විතරයි store කරන්න පුළුවන්. හැබැයි array කියලා කියන්නේ ඊට වඩා වෙනස් දෙයක්. අපිට පුළුවන් different data types මේක ඇතුලේ store කරන්න. ඉතින් array එකක් හදාගන්න විදිය හරිම simple. මම මෙතනදී $_my first array කියලා මම මේ විදිහට එකක් හදා ගන්නවා. my first array කියලා variable එකක් හදාන normal variable එකක් හදා ගන්නවා. අපි සාමාන්‍යයෙන් හදාගන්න variable එකක් විතරම හදාගෙන මම මෙතනදී square brackets use කරනවා. මගේ data ටික පෙන්වන්න මෙතනදී අර single double quotations වලට අමතරව මම මෙතනදී square bracket use කරනවා. මගේ data ටික insert කරගන්න මේ array එක ඇතුළට. ඉතින් මම මේක ඇතුළට එතකොට මේක array එකක් විදිහට තමයි මෙතනදී define වෙන්නේ. ඔයා square bracket පාවිච්චි කරනවා නම් මට මේ array එක ඇතුළේ මට පුළුවන් string value save කරන්න. මම හිතනවා මෙතනදී මගේ නම හරි එහෙම නැත්නම් මම මෙතනදී ශ්‍රී ලංකාව කියලා country එක select country එක save කරගන්නවා. ඊට පස්සේ මම නිකන් මෙතනදී number එකක් select කරගන්න 2023 කියලා දාන්නම්. ඊට පස්සේ තව අපි මොකක් හරි එකක් අරගමු. මෙතනදී නමක් විදිහට අපි jack කියලා මෙන්න මේ විදිහට අරගමු. නමක් ඔයාලට පේනවා ඇති මෙතනදී මම store කරලා තියෙනවා different values. එකක් string, අනිත් එක integer values store වෙලා තියෙනවා. ඉතින් මට ඕනම විදිහේ data type එකක් මේක ඇතුළේදී string හරි නැත්නම් integer හරි data type එකක් මට මේක ඇතුළේ store කරන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි $_ මට මේක මෙතනදී echo කරගන්න පුළුවන්. ඒ කියන්නේ මට මගේ display කරගන්න පුළුවන් මේ array එක ඇතුලේ තියෙන data. ඉතින් මේ array එක ඇතුලේ තියෙන data display කරගන්න මම මේ echo කියන function එක use කරනවා. ඊට පස්සේ $_my array කියන එක පාවිච්චි කරලා මම මෙතනදී ආයම සැරයක් මගේ square brackets use කරනවා. square brackets ඇතුලේ මම type කරනවා පළවෙනි මේකේ index. දැන් අපි මේ array එකක් හදපුවම මේකට indexing assign වෙනවා. අපි ගොඩක් වෙලාවට මෙන්න මේ පළවෙනි එක අරගන්නේ 0 කියලා. ඉතින් මෙන්න මේ පළවෙනි array එකේ මෙන්න මේ පළවෙනි data එක අපි ඒක කියනවා 0 කියලා. ඒ වගේම දෙවෙනි data එක 1, ඒ වගේම තුන්වෙනි data එක 2 කියලා තමයි අපි අරගන්නේ. ඉතින් මම මෙතනදී මේක මේ විදිහට copy කරලා අරගෙන මම මගේ whiteboard එකට දාගත්තොත් whiteboard එකට මම මේ විදිහට අරගත්තොත් මෙතනදී මම මේ විදිහට මේක copy කරගත්තොත් මගේ first array එක මෙන්න මේක මේ විදිහට copy කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක මෙතනදී මම පොඩ්ඩක් මේකේ letter size එක අඩු කරගන්න බලන්න. my first array ඊට පස්සේ මේක ඇතුලේ edit කරන්න බෑ. මේ විදිහට පොඩ්ඩක් මේක දික් කරගන්න. ඔයාලට පේනවා ඇති මගේ array එක මේ විදිහට තියෙනවා.
එතකොට අපි මෙතනදී ඉන්ඩෙක්සින් කියලා කියන්නේ අපි ගොඩක් වෙලාවට මෙන්න මේ පළවෙනියටම තියෙන value එක. කියන්නේ දැන් අපේ පළවෙනියටම තියෙන string value එක අපි මේක අරගන්න පුළුවන් 0 කියලා. මෙතනදී integer value එකක් පළවෙනියටම තිබ්බොත් ඒකේ index එක වෙන්නේ 0 කියලා. එතකොට ඔයා access කරනකොට මේ data එක ඔයා අනිවාර්යයෙන්ම මේකේ index එක දෙන්න ඕනවා. array එකක තියෙන data එකක් access කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේකේ index එක දෙන්න ඕනේ. ඉතින් මේ පළවෙනි value එක අපිට 0 විදිහට තමයි අරගන්න පුළුවන්. මෙන්න මේ පළවෙනි value එක අපි 0 කියලා කියන. يعني index එක යාගේ 0. ඊට පස්සේ අපේ තියෙන දෙවෙනි value එක තියෙන්නේ එයාගේ index එක 1. ඒ කියන්නේ මේක ඉන්ඩෙක්සින් පටන් ගන්නේ 1 2 3 කියලා නෙවෙයි. අපේ normal සාමාන්‍ය 1 2 3 කියලා අපි ගණන් කරන විදිහට නෙවෙයි මේක ඉන්ඩෙක්සින් පටන් ගන්න. මේක පටන් ගන්න 0 වලින්. ඉතින් ඒක නිසා තමයි මෙතන පළවෙනි value එක මේ පළවෙනි තියෙන මේ string value එක මේක 0 වලට equal වෙන්නේ. ඒ වගේම 2023 කියන මෙන්න මේ value එක ඒක 1 වලට equal වෙනවා. ඒ වගේම මේ jack කියන value එක මේක number 2 වලට equal වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ values access කරන්න ඕන නම් ඔයාගේ array එකේ තියෙන ඒ කියන්නේ ඔයාලට display කරන්න හරි නැත්නම් ඔයාලට මේ values access කරන්න ඕන නම් ඔයාගේ මේ array එක ඇතුලේ store වෙලා තියෙන ඔයාලට මෙතනදී ඔයාලට මෙන්න මේ indexing පාවිච්චි කරන්න වෙනවා. එතකොට මම මෙතනදී ආයෙ මස්සලා මේක මේ විදිහට පොඩි කරගෙන මම මෙතනදී 0 කියන index value එක පාවිච්චි කරොත් මම මෙතනදී වෙන්නේ මේ උඩ කොටස variable එක කමෙන්ට් කරගන්නම්. මම මෙතනදී මේ ටික කමෙන්ට් කරගෙන මම මෙතනදී 0 කියන එක පාවිච්චි කරොත් මම විතර මේක රිෆ්‍රෙෂ් කරලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මට ශ්‍රී ලංකා කියන එක ඩිස්ප්ලේ වෙලා පෙන්නනවා. මගේ ඉන්ඩෙක්ස් එක 0 වලට equal වෙන්නේ මේ ශ්‍රී ලංකා කියන එක. ඒක නිසා මට ශ්‍රී ලංකා කියන එක ඩිස්ප්ලේ කරලා පෙන්නනවා. ඒ වගේම මම මෙතනදී 1 කියලා අරගත්තොත් එහෙම මෙතනදී මට 2023 කියන value එක ඩිස්ප්ලේ කරලා පෙන්නනවා. ඒ වගේම මම මෙතනදී 2 කියන එක ගත්තොත් එහෙම මෙතනදී jack කියන value එක මට display කරලා පෙන්නනවා. මම මෙතනදී 3 කියන value එක දුන්නොත් එහෙම මෙයා මෙතනදී මට error එකක් පෙන්නයි. ඒකට හේතුව මෙතනදී මේ PHP මේ array එක ඇතුලේ මම define කරලා නැහැ. හතරවෙනි value එක. ඒ කියන්නේ fourth position third position එකට මම value එකක් මෙතනදී define කරලා නැහැ. මම මෙතනදී තව මොකක් හරි මෙතනදී value එකක් අරගත්තොත් 1222 සාමයේ වගේ පොඩි string value එකක් අරගත්තොත් මම මෙතනදී මේක refresh කරලා බලුවොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී value එක 3 එකට මට display කරලා පෙන්නනවා. මෙන්න මේ 122221 කියන value එක. ඉතින් arrays ගැන කතා කරනකොට අපිට මේක එක විදිහක් array එකක් define කරන අපිට තවත් ක්‍රමයක් තියෙනවා array එකක් define කරන්න පුළුවන් PHP වලදී. මේක තමයි අලුත්ම ක්‍රමය. square brackets තමයි අලුත්ම ක්‍රමය. අපි array එකක් display කරවන ඒ වගේම අපිට තවත් පරණ ක්‍රමයක් තියෙනවා. ඔයාලට පුළුවන් $my array කියලා මම මෙතනදී මේ විදිහට variable එකක් හදාගන්න. ඔයාලට පුළුවන් මෙතනදී මෙන්න මේ array කියන function එක පාවිච්චි කරලා array එකක් define කරන්න. ඉතින් මම මෙතනටත් මෙන්න මේ values ටිකම අරගන්නම්. මෙන්න මේ values ටිකම අරගෙන මෙතනදිත් මේ values ටික මේ විදිහට cut කරලා අරගන්න. ඊට පස්සේ මට පුළුවන් එකව කරන්න ඕන නම් මගේ මෙන්න මේ value එක my array කියන එක $_my array මෙතනදී මට පාවිච්චි කරන්න පුළුවන් array value එක මෙතනදී මම මෙතන 0 කියන එක පාවිච්චි කරනවා. මම මෙතන 0 කියලා දීලා index එක 0 කියලා දීලා මම මෙතන refresh කරත් ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙමස්සරේ මට ශ්‍රී ලංකා කියන එක display කරලා පෙන්නනවා. ඉතින් මේක පරණ ක්‍රමයක්. ඉතින් අපි මෙතන උඩදී පළවෙනි නම කතා කරේ අපි සාමාන්‍යයෙන් දැනට පාවිච්චි කරන ක්‍රමය. ඉතින් ඔයාලට කැමති විදිහකට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙතන ගැටලුවක් නෑ. ඔයාලට කැමති විදිහකට arrays හදන්න පුළුවන්. PHP වලදී ඔයාලට array කියන function එක use කරලා පුළුවන්. එහෙම නැත්නම් අපි කලින් කතා කරපු විදිහටත් ඔයාලට arrays හදන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම good luck.